අයිබෝවන් ඔන්න අද මං ඔයාලට ගෙනලා තියෙන්නේ රසම රස මඤ්ඤොක්කා ටෙම්පරාදු. මේක හරිම රසයි. ඒ වගේම මේ මඤ්ඤොක්කා ටෙම්පරාදුවත් බොහොම ඉතිහාසයක් තියෙන ව්‍යංජනයක්. මුළුතැන් ගෙට යන්න ඉස්සර වෙලා වෙනද වගේම දත් මට තියෙන ඔයාලගෙන් පොඩි ඉල්ලීමක් කරන්න. ඒ මොකවත් නෙවෙයි. මේ වීඩියෝ එකත් බලලා subscribe කරන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න. ඒ වගේම යාළුවන් අතරේ ෂෙයා කරන්න. මේ වීඩියෝ එක ගැන අදහස් අපිට ලියන්න. right අපි එහෙනම් දැන් යා අපේ පරණ මුළුතැන් ගෙට. මඤ්ඤොක්කා ගැන පුංචි දෙයක් ඉතාමත්ම ඉක්මනින් කියන්නේ. මඤ්ඤොක්කා ඉතාමත්ම ගුණවත් ආහාර. තම්බපු මඤ්ඤොක්කා ග්‍රෑම් 100ක කැලරි ග්‍රෑම් 200කට කිට්ටු කරලා තියනවා කියලා කියනවා. මෙච්චර කැලරි ප්‍රමාණයක් තියෙන මඤ්ඤොක්කා කෑවම ඔබේ කිට්ටුව මට්ටු කරන්නත් පුළුවන් කියලා කියනවා. හැබැයි මේ මඤ්ඤොක්කා දියවැඩියාව තියෙන රෝගීන්ට නම් සුදුසු කෑමක් නෙවෙයි කියලා කියනවා. ඔබ කෙට්ටු නම් මඤ්ඤොක්කා කෑවම මහත් වෙන්න පුළුවන් කියලාත් කියනවා. මඤ්ඤොක්කා සමග ඉඟුරු කෑවොත් මොකද වෙන්නේ? මඤ්ඤොක්කා වල තියෙනවා සයනයිඩින් ග්ලූකෝසයිඩ්. ඉතින් මේ සයනයිඩින් ග්ලූකෝසයිඩ් හයිඩ්‍රජන් සයනයිඩ් බවට පත් කරන ලෙනමරේස් කියන එන්සයිම් ඉඟුරු වල අන්තර්ගතයි. ඒ නිසා මඤ්ඤොක්කා සමග ඉඟුරු කෑම නම් අවදානම්. අපි දැන් බලමු මේ රසම රස මඤ්ඤොක්කා ටෙම්පරාදු කරගන්න උවමනා කරන දේවල් මොනවාද කියලා. මඤ්ඤොක්කා මේ ප්‍රමාණයට යුබ් කපා ගන්න. තරමක් ලොකු ලුණු ගෙඩියක් කපා ගන්න. සුදු ලුණු බික් 3ක් මේ විදිහට කපා ගන්න. තරමක තක්කලි ගෙඩියකුත් කපා ගන්න. අමු මිරිස් කරල් 4කුත් මේ හැඩයට කපා ගන්න. අඟල් 2ක් පමණ කුරුඳු පුතු කෑලි 3ක්, කරපිංචා, රම්පා, පොල් තෙල්, උඹලකඩ, කහකුඩු, අබ, ලුණු කුඩු, සහ කෑලි මිරි. දැන් අපි මඤ්ඤොක්කා ටෙම්පරාදුව හදාගමු. මුලින්ම අපි මඤ්ඤොක්කා පොතු ඇරලා සෝදලා මේ ආකාරයට කපා ගමු. වැඩි කුඩා කෑලි කපා ගන්න එපා. ගොඩක් වෙලා තම්බ ගන්නත් එපා. මොකද මඤ්ඤොක්කා බැරි වුණොත් මේ විදිහට රසට හදාගන්න බැරි වෙයි. මඤ්ඤොක්කා තම්බද්දී මඤ්ඤොක්ක එකට කහ දාන්න එපා. ලුණුත් වැඩි කරගන්න එපා. මොකද අපි මඤ්ඤොක්ක එක පිසගද්දි ලුණු දාන නිසා. හොඳයි දැන් අපි මඤ්ඤොක්ක එක තම්බ ගමු. මඤ්ඤොක්ක ටික සීතල වතුරින් සෝද ගන්න. එදා නම් මැටි කලේ තිබුණු වතුර හොඳටම සීතලයි. අද ඔයාට වෙන්නේ ෆ්‍රිජ් එකකින් වතුර ගන්න. සෝදාගත්ති මඤ්ඤොක්කා පොඩි නොවනසේ සෝද ගන්න. ඊට පස්සේ මේ වගේ කට අලල භාජනයක් අරගෙන ලිපේ තියලා පොල් තිල් දාගන්න. පොඩි භාජනයක් ගත්තොත් මඤ්ඤොක්කා ටික කලවම් කරද්දී මඤ්ඤොක්කා ටික පොඩි වෙන්න පුළුවන්. මුලින්ම සුදු ලුණු දාලා සුදු ලුණු හොඳට බැදෙන්න අරින්න. ඊළඟට කරපිංචා, රම්පා, අබ, අමු මිරිස්, කපාගත්ත ලුණු සහ කුරුඳු පොතු ටක් කලිත් දාන්න. කෑලි මිරිස්
මේස හැඳි දෙකක් දාගන්න. දැන් කහකොඩු පේ හැඳි කාලක් විතර දාගන්න. දැන් උඹල කඩයි අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩුයි දාගන්න. ඊළඟට මේවා ටිකක් බැදෙනකන් කලවම් කරගන්න. දැන් තම්බ ගත්ත මඤ්ඤොක්ක ටිකක් දාගන්න. මඤ්ඤොක්ක පොඩි නොවනසේ හැන්දේ මිටින් කලවම් කරගන්න. ඔන්න අපි රසට අපේ මඤ්ඤොක්ක බැදුම හදලා ඉවරයි. ඔයාලත් මේ වගේ රසවත් මඤ්ඤොක්ක බැදුමක් හදලා බලන්න. හොඳයි එහෙනම් අපි ගිහින් එන්න. තවත් මේ වගේ රසවත් කෑම වට්ටෝරුවක් සමගින් අපි හමු වෙමු.